අයිබෝන් කියලා පිළිගන්නවා. ඔයගොල්ලෝ හැමෝම Techසර LK YouTube channel එකට ඉතින් මේ HTML web development lesson series එකේ 22 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද කලින් වීඩියෝස් දෙකේදීම මම කතා කරා කොහොමද Visual Studio Code ඔයාගේ කම්පියුටර් එකට හරියටම ඉන්ස්ටෝල් කරගන්නේ සහ Visual Studio Code පාවිච්චි කරලා අපේ පළවෙනි web project එක හදාගන්නේ කොහොමද කියන එක ගැන මම කලින් කතා කරා. ඉතින් ඒ වීඩියෝස් දෙක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලන්න. මම උඩින් කාඩ් එකක් දාලා දෙන්නම්. එහෙම නැත්නම් මතක් වුණොත් මම පහළ description එකේ link එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒ වීඩියෝ ගිහින් බලන්න. මොකද මම මෙතන ඉඳලා ඉස්සරහට කරන හැම වීඩියෝ එකක්ම VS Code එහෙම නැත්නම් Visual Studio Code පාවිච්චි කරලා තමයි කරන්නේ. right ඉතින් මම අද අලුත් tag එකක් කතා කරන්න තමයි සූදානම් වෙන්නේ. ඒ තමයි link කියන HTML tag එක. ඉතින් මොකක්ද මේ link කියන tag එකෙන් කරන්නේ? සරලව මේ link කියන tag එක use කරන්නේ පිටතින්. ඒ කියන්නේ අපේ web project එකේ අපේ project folder එකෙන් තියෙන CSS file එකක්. එහෙම නැත්නම් අපි කියනවා style sheet file එකක් හෝ එහෙම නැත්නම් image එකක් අපේ web page එකට import කරගන්න අවශ්‍ය නම් අන්න ඒ වෙලාවට අපි use කරන්නේ මෙන්න මේ link කියන tag එක. සමහරට ඔයාලා confuse වෙන්නේ නැති මම මේ කියපු කතාවට. ඔයාලට style sheet එකක් import කරගන්න වෙන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැත්තේ මෙන්න මේ image එකක් import කරගන්න කතාව. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් දැන් image එකක් දාගන්නේ කොහොමද කියන එක මම කලින් කතා කරා. ඒකට පාවිච්චි වෙන්නේ img tag එක නේද කියලා කෙනෙක් මගෙන් අහන්න පුළුවන්. ඔව්. image tag එක use කරන්නේ අපේ web page එකට image එකක් set කරගන්න. හැබැයි අපිට ඉස්සරහට සාමාන්‍යයෙන් මහා පරිමාණ වශයෙන් web app develop කරනවා නම් කියන්නේ අපේම website එකක් අපි develop කරනවා නම් අපිට අවශ්‍ය වෙන title එකේ අපේ web browser එකේ උඩ තියෙන title එකෙත් image එකක් display වෙන්න ඕන. අපි ඒ image එක කියන favicon එක කියලා. අන්න ඒ වගේ favicon එකක් set කරන්න ඕන වෙලාවට අපි use කරන්නේ මේ link කියන tag එක. ඉතින් දැන් මේ ඔයාලට screen එකේ පේන image එකෙත් මම දාලා තින්නේ මේ වගේ favicon එකක්. ඉතින් අන්න ඒ වගේ favicon එකක් set කරගන්න ඕන වුණ වෙලාවටත් අපි මෙන්න මේ link කියන tag එක use කරනවා. ඉතින් ඒ වැඩේ කරන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී කියලා දෙන්නම්. ඉතින් අද පොඩි introduction එක තමයි කරන්නේ සහ මේක ඔයාලට introduce කිරීමක් තමයි සිද්ධ වෙන්නේ. හරි ඉතින් මම VS Code එකට එන්නම්. මේක මම දැන් close කරලා දාන්නම්. හරි අපි මුලින්ම බලමු කොහොමද මේ link tag එක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ වැඩේ කියලා දෙන්න මම මේ project එක මම open කරගන්න. හරි. ඉතින් මේ වැඩේ කියලා දෙන්න මම පොඩි අලුත් දෙයක් පාවිච්චි කරනවා. තමයි CSS file එක. සමහර විට ඔයගොල්ලෝ CSS ඉගෙනගෙන ඇති, සමහර ඉගෙන ගන්න නැතුව ඇති, මේක අහලවත් නැතුව ඇති. කිසි ප්‍රශ්නයක් නැහැ. දැනට පොඩ්ඩක් බලන් ඉන්න මොකක්ද මේ වෙන්නේ කියලා මම ඉස්සරහට පුළුවන් කාලෙකදී කියන්නේ තව ටික දවසකින් මම CSS lesson series එකකුත් පටන් ගන්නවා. CSS lesson series පටන් ගන්නතර පස්සේ අපිට මේ CSS ගැන මුලින් ඉඳලා හැමදේම ඉගෙන ගන්න පුළුවන්. මම දැනට මේ වැඩේ කියලා දෙන්න ඕන හින්දා CSS ෆයිල් එකක් හදා ගන්න. ඉතින් ෆයිල් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. හැමෝම දන්නවා මම දැන් ඉස්සෙල්ලා කලින් වීඩියෝදී කියලා දුන්නා කොහොමද මේකේ ෆයිල් ක්‍රියේට් කරන්න කියලා. දැන් මේ ෆයිල් ගිහිල්ලා කැමති නමක් දෙන්න පුළුවන්. ඉතින් මම දැනට style sheet එකක් හදා ගන්නම්. style කියන නමින් style.css මෙන්න මේ .css කියන extension එක අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ ඔයගොල්ලෝ. නැත්තම් වැඩ කරන්නේ නැහැ මේක. right ඉතින් අපේ ෆයිල් එක ක්‍රියේට් වුණා. මේක side by side දා ගන්නම්. ඒතර මම මේක ටයිප් කරගන්න ලේසියි. right. හරි. දැන් මට ඕනේ මෙන්න මේ මම වෙනස් කරගන්න. මිස් එකනේ 22. හරි. දැන් මට ඕනේ මෙන්න මේ h1 tag එකේ ලියලා තියෙන text එක රතු පාටට කරගන්න. ඉතින් මම දැන් මේක වලට live server එකකින් පෙන්නන්න. right ඉතින් ඔයාලට පේනවා HTML lesson 22 කියලා මට output එකක් ලැබිලා තියෙනවා මේ විදිහට. ඉතින් මෙන්න මේ text එක දැන් මේ කළු පාටින් තියෙන text එක මට ඕනේ රතු පාටට convert කරගන්න. රතු පාටට මේක display වෙන්න ඕනේ. ඉතින් ඒක කරන්න ඔයගොල්ලන්ට දැනට තියෙන දැනුම අනුව නම් HTML use කරලා මේ වැඩේ කරන්න පුළුවන්. font tag use කරලා. හැබැයි මෙතන tags දෙකක් use වෙන ඉඳ වැඩි පොඩ්ඩක් හරදර වෙනවා. ඒ වෙනුවට අපිට පුළුවන් CSS use කරන්න.
ඉතින් ඒ වැඩේ කරන්නේ දැනට බලා ගන්න. වැඩි වොරි වෙන්න එපා මේක ගැන. සිලෙක්ට් එක මුලින්ම දෙන්න ඕනේ H1. මොකද අපි මේ ෆෝමැට් එක කරන්නේ H1 ටැග් එකට හින්දා. ඊට පස්සේ මේක සීමා මේ විදිහට ලකුණු කරන්න ඕනේ. මේ වගේ කර්ලි බ්‍රැකට් දෙකක් දාලා ඊට පස්සේ ප්‍රොපර්ටි එකක් තියෙනවා color කියලා. color කියලා ප්‍රොපර්ටි එකක් තියෙනවා. ඉතින් මේක ඇතුලේ value එකක් දෙන්න ඕනේ. value එක විතර ඔයගොල්ලන්ට කැමති පාටක් මෙතෙන්ට දෙන්න පුළුවන්. දැනට VS code එකේ නම් මේ වගේ colors ගණනාවක්ම පෙන්නනවා. ඔයගොල්ලන්ට කැමති color එකක් මෙතෙන්ට දෙන්න පුළුවන්. මම දැනට අපේ example එක විදිහට රතු කියලා දෙන්න. red. right. ඉතින් මෙච්චර අපිට කරන්න තියෙන්නේ CSS file එකේ. හැබැයි ඔයගොල්ලෝ හොඳට බැලුවොත් මෙන්න මේ CSS file එක සහ HTML file එක අතර කිසිම සම්බන්ධයක් නැහැ පේන විදිහට නම්. ඉතින් මේ වැඩේ මම ඔයාලට පෙන්නන්නම් මේ වැඩේ ඇත්තමද කියලා. මම දැන් වෙබ් බ්‍රවුසර් ගිහිල්ලා මේක ඕගොල්ලෝ දැන් දන්නවා වැඩේ වෙන්නේ කොහොමද කියලා. අපි මේක නිකන් සේව් කරාම මේක ඔටෝම වැඩ කරන්න ගන්නවා ඔයගොල්ලෝ දන්නවා. හරි. දැන් ඔයගොල්ලෝ පේනවා මම දැන් මෙතන කෝඩ් එක ලියලා තිබ්බා වුණාට මෙන්න මේ ටෙක්ස්ට් එක රතු පාට වෙලා නැහැ. ඉතින් මේක රතු පාට වෙන්න නම් අනිවාර්යයෙන්ම අපි මෙන්න මේ ස්ටයිල් ෂීට් එක සහ HTML ෆයිල් එක අතර සම්බන්ධතාවයක් ගොඩනගන්න ඕනේ. ලින්ක් එකක් හදන්න ඕනේ. ඉතින් අනේ ලින්ක් එක හදන වැඩේ කරන්නේ අර මම ඉස්සෙල්ලා කියවපු ලින්ක් ටැග් එකෙන්. ඉතින් ලින්ක් ටැග් එක දාන්නේ මෙන්න මේ විදිහට. හොඳට බලා ගන්න. අපිට මෙහෙට දාගන්න. හරි. ඔයාලා පුළුවන් බොහොම සරලව ලින්ක් කියලා දෙන්න. ලින්ක් කියලා දීලා මෙතන ඔයගොල්ලන්ට ඇට්‍රිබියුට්ස් දෙකක් තියෙනවා දාන්න. පළවෙනි කර මෙතනින් කියන්නේ මේක මොන වර්ගයේ ෆයිල් එකක් කියලා මෙයාට කියන්න ඕනේ. ඉතින් මේ අපි ඉම්පෝර්ට් කරන්න ෆයිල් එක ස්ටයිල් ෂීට් එකක්. ඒකින්ද අපි මම මෙතන ස්ටයිල් ෂීට් කියලා දෙනවා. ඊට පස්සේ මේ ෆයිල් එක තියෙන්නේ කොහෙද කියලා අපි දෙන්න ඕනේ. ඉතින් ඒකට අපි යූස් කරන්නේ href කියන ඇට්‍රිබියුට් එක. href යටතේ මම දැන් දෙනවා මේ ෆයිල් එක තියෙන්නේ කොහෙද කියලා. ඉතින් මේ ෆයිල් එක තියෙන්නේ මගේ project window එකේමයි. ඒ කියන්නේ HTML ෆයිල් එක තියෙන තැනමයි මගේ CSS ෆයිල් එක තියෙන්නේ. ඉතින් මට කිසි ප්‍රශ්න නැතුව style.css කියලා දෙන්න පුළුවන්. හරි. ඉතින් මේ වෙනකොට මගේ ෆයිල් එක ක්‍රියේට් වෙලා ඉවරයි. සහ මේ අතර ලින්ක් එකත් හැදිලා ඉවරයි. ඉතින් ඔයාලා දකින්න නැති මෙන්න මේ HTML lesson 22 කියන ටෙක්ස්ට් එක රතු පාටට හැරලා දිනවා. ඉතින් දැන් මම නිකමට මේ කොටස පොඩ්ඩක් මෙහාට කරන්න. හරි. මම දැන් මේ ටෙක්ස්ට් එක රතු පාට වෙනුවට දැනට blue කියලා දෙන්න. ඉතින් ඔයාලා පේන්නේ එකපාරටම මේක නිල් පාටට හැරුණා. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති කොහොමද අපි මේ HTML ෆයිල් එකක් HTML ෆයිල් එකකට CSS ෆයිල් එකක් ලින්ක් කරගන්නේ සහ එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලන්ට හොඳ අයිඩියා එකක් ලැබෙන්නේ නැති කියලා හිතනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේදීත් මම කතා කරන්නේ ලින්ක් ටැග් එක ගැන තමයි. හැබැයි ටිකක් විශේෂ දෙයක් ගැන. හොඳයි. ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් ප්‍රශ්නක් තියෙනවා නම් අනිවාර්යෙන්ම අහන්න. වීඩියෝ හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. ඉතින් ඉස්සරහට අලුතින් එන්න ඕන ලෙසන් සීරීස් එකක් තියෙනවා නම් ඒකත් පහට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනට හම්බෙමු.